ඉංග්‍රීසි මුල සිට සරලව. අයිබෝන් යාළුවනේ lesson number 84 84 වෙනි පාඩමෙන් අද මම අරගෙන ආවලට තවත් අලුත් වාක්‍ය රටාවක්. මේ වාක්‍ය රටාවෙන් අපි කතා කරන්නේ යමක් කරන්න ආශාවෙන් අපි බලාගෙන ඉන්නවා එහෙම නැත්නම් ආශාවෙන් බලාගෙන හිටියා වගේ කියන තමයි මෙන්න මේ රටාව අපි පාවිච්චි කරන්නේ. හොඳයි. එහෙමනම් මාව subscribe කරලා නැත්නම් අදම මාව subscribe කරන්න. හරියට මේ ඉංග්‍රීසි මුල සිට සරලව ඉගෙන ගන්න. අද අපේ වාක්‍ය රටාව තමයි යාළුවනේ itching. itching. හොඳයි. itching කියන්නේ යාළුවනේ itching කියන වචනේ අර්ථය ගත්තොත් ඇත්තටම ඒ කියන්නේ කසනවා කියන්නේ. කසනවා කියන අර්ථය තමයි itching කියන වචනේ අපි භාවිතා කරන්නේ. නමුත් මේ වාක්‍ය රටාවෙද්දී අපි පාවිච්චි කරන්නේ යම් කිසි දෙයක් කරන්න ආශාවෙන් ඉන්නවා කියන තේරුමෙන් තමයි මෙන්න මේ itching to itching කියන වාක්‍ය රටාව පාවිච්චි කරන්නේ. එහෙමනම් අද අපි බලමු මෙන්න මේ itching to කියන වාක්‍ය රටාව. itching to කියන යෙදින වාක්‍ය රටාව කොහොමද අපි මේකෙන් වාක්‍ය හදාගන්නේ කියලා. තේරුම තමයි ආශාවෙන් ඉන්නවා. යම් කිසි දෙයකට ආශාවෙන් ඉන්නවා. හොඳයි. අපි බලමු එහෙනම් පළවෙනි වාක්‍යය. I am itching to pass the exam. I am itching to pass the exam. තේරුම තමයි මොනවටද දැන්? I am itching. I am itching to pass. මෙතන අපේ ක්‍රියාව වෙන්නේ pass කියන එක සමත් වෙනවා. pass the exam. විභාගයේ සමත් වීමට මම ආශාවෙන් ඉන්නවා. මම හරි ආසයි විභාගයේ සමත් වෙන්න. මම ආසාවෙන් බලාගෙන ඉන්නා විභාගයේ සමත් වෙන්න. කොහොමද මේ කියන්නේ? ඒකට යාළුවනේ I am itching to pass the exam. I am itching to pass the exam. හොඳයි. ඊළඟ එක බලන්න. The people are itching to see the development of country. මම ටිකක් දිග වාක්‍යයක් සකස් කරගත්තා. බලන්න මේ අපේ තියෙන තව දෙයක් තමයි අපි ඉංග්‍රීසි වල දිග වාක්‍ය දකිනකොට බය වෙනවා. හොඳට මතක තියාගන්න අපි මේ වාක්‍ය කොච්චර දිගට හැදුවත් යාළුවනේ වාක්‍ය ක්‍රියාපදය නාමපදය ඒ කොටස් ඒක ආකාරයෙන් අපිට අඳුර ගන්න පුළුවන් නම් හරිම ලේසි. හොඳයි. අපි මේ වාක්‍ය බලමු. The people are itching to see the development of country. Development of country. country කියන්නේ රට. එතකොට development of country කියන්නේ රටේ සංවර්ධනය. development of country. රටේ සංවර්ධනය. The people කියන්නේ මිනිස්සු. The people are itching to see the development of country. see කියන්නේ දකිනවා. see දකිනවා. දකිනවා කියන ක්‍රියාපදය. එතකොට මොකද්ද මේ වාක්‍යයේ තේරුම වෙන්නේ යාළුවනේ? The people are itching to see the development of country. මේ වාක්‍යයේ තේරුම වෙන්නේ මිනිස්සු රටේ සංවර්ධනය දකින්න ආශාවෙන් ඉන්නවා. මිනිස්සු රටේ සංවර්ධනය දකින්න ආශාවෙන් ඉන්නවා. The people are itching to see the development of country. හොඳයි. දැන් අපි බලමු මේ වාක්‍ය රටාව අපේ ස්ට්‍රක්චර් එක. අපි කොහොමද මේ වාක්‍ය රටාව සකස් කරගන්නේ? මේ වාක්‍ය රටාව වාක්‍ය අපි සකස් කරගන්නේ කොහොමද කියලා බලමු. වාක්‍ය රටාවේ පළවෙනියටම අපි උදා ගන්න මේ වාක්‍යයේ සබ්ජෙක්ට් එක. වාක්‍යයේ ක්‍රියාව කරන තැනත්තා අපි මූලිකත්වයේ ගන්න තැනත්තා අපි කියන සබ්ජෙක්ට්. ඊළඟට be verb එකත් එක්ක itching to කියන කොටස එකතු වෙන්න ඕනේ. අපිට මතකයි be verb කියන්නේ යාළුවනේ am is are කියන වචන තුන එනවා වර්තමානයේදී is am is are අතීතයේදී was were සහ අනාගතයේදී will be කියන කොටස් තමයි අපි යොදාගන්නේ. මෙන්න මේ කියන ක්‍රියාපදයක්. මොකද අපි කියනවා helping verbs. ඔන්න ඔය be verb එකක් අපි යොදාගෙන ඒ be verb එකෙන් පස්සේ itching to කියන කොටස යොදාගෙන ඊළඟට අපි වාක්‍යයේ ක්‍රියාව සහ වාක්‍යයේ ඉතුරු කොටස අපි ඔය විදිහට යොදා ගන්නවා. දැන් අපි බලමු my father subject එක my father was itching කියලා කියන්නේ එතකොට was itching to කියන්නේ අතීතයේ ආසාවෙන් හිටියා කියන එක තමයි අපි මේ දැන් දක්වන්නේ. was itching to see me as a doctor. මොකද ක්‍රියාව දකින්නවා. see me as a doctor. My father was itching to see me as a doctor. තේරුම වෙන්නේ එතකොට මගේ පියා මාව වෛද්‍යවරයෙකු ලෙස දකින්න ආශාවෙන් හිටියා. මොනවටද ආශාවෙන් හිටියා? see me as a doctor.
වෛද්‍යවරයෙක් ලෙස දකින්න ආසාවෙන් හිටියා. අපිට මේ වාක්‍ය කියන්න පුළුවන් My father was itching to see me as a doctor. මගේ පියා වෛද්‍යවරයෙක් ලෙස මාව දකින්න ආශාවෙන් හිටියා. අපි තව වාක්‍යයක් බලමු. Sunil was itching to visit India. Sunil was itching to visit India. ඔන්න අපේ ස්ට්‍රක්චර් එක. ව්‍යුහයේ වාක්‍යයේ තියෙන Sunil subject එක was itching to was කියන්නේ be verb එක itching to කියන කොටස තියෙනවා visit ක්‍රියාපදය India. ඉන්දියාව කියන රෙස්ට්. වාක්‍යයේ ඉදිරි කොටස තියෙනවා. Sunil was itching to visit India. තේරුම Sunil ඉන්දියාවට යාමට ආශාවෙන් සිටියා. හොඳයි යාළුවනේ. එහෙමනම් අද වීඩියෝ එක තුලින් අපි කතා කරා itching to කියන වාක්‍ය රටාව. මෙන්න මේ අලුත් වාක්‍ය රටාව. අපි එමනම් තවත් වාක්‍ය රටාවකින් ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු. මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් මාව subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න ඉංග්‍රීසි YouTube නාලිකාව. Thank you.